ඔයාලා දැකලා තියෙනවද ECG? ඔව්. දිග පටියක් එන්නේ. කේන්දර කොපිය වගේ මේක දෙනවා ගෙදර ගෙනියන්න. රෝල් කරලා දෙනවා. හරි? රෝල් කරලා දෙනවා මේ ගාන නැද්ද කියලා දෙනවා. එතකොට දැන් මෙහෙම යන්නේ මේ ටික් චුක් ටුක් ටුක් චික් ටුක් ටුක් චික් ටුක් ටුක් චික් ටුක් ටුක් චික්. අන්න ප්‍රශ්නයක්. අන්න අඳුනගත්ත ප්‍රශ්නේ. දැක්කද? නගරලු අන්න අඳුනගත්තා. තේරුණාද? සමහර පේෂන්ට්ලා ඉන්නවා. ටික් චුක් ටික් ටුක් ටුක්. අන්තිම අවුල් රිපෝට් එක. කෝෂිකා විද්‍රවණය. ඊළඟ හිස්තැනේ T තරංගය T තට්ටය කියන්නේ. T තරංගය කෝෂිකා ප්‍රතිද්‍රවණය සහ කෝෂිකා පේශිවල ඉගිල්වීම නෙමෙයි. එහෙම මොකුත් වෙන්නේ නැහැ. ඉහිල්වීමද නිරූපණය කරයි. QRS තරංග සංකීර්ණයේ විශාලත්වයේ හේතුවෙන් කෝෂිකා සංකෝචනය අතර තුරදී ඇතිවන මොකක් නොපෙන්වයිද? දැන් කෝෂිකා සංකෝචනය අතරතුරදී ඇති වෙන්නේ මොකද්ද? කර්ණිකා ලියන්න කර්ණික ප්‍රතිද්‍රවණය නොපෙන්වයි. කර්ණික ප්‍රතිද්‍රවණය නොපෙන්වයි. ECG සටහනක ඇති තොරතුරු එනම් දැන් මම මේ කියන්න යන්නේ ડોක්ටර්ස්ලා ECG දිහා බලලා ඒගොල්ලෝ කොහොමද මොකද්ද බලන්නේ කියලා ලෙඩා දිහා. එනේ ඒගොල්ලෝ බලන්නේ මේ තරංග මේ P කර්ණික මේ විද්‍රවණය QRS කෝෂික විද්‍රවණය T මොකද්ද T කකා ඒගොල්ලෝ මේ පාඩම නෙමෙයි බලන්නේ. ඔයාලට තියෙන ප්‍රශ්නේ ඒගොල්ලන්ට නෑ. ඔයාලා කල්පනා කරන්නේ T මොකද්ද කියලානේ. ඒගොල්ලෝ බලන්නේ මෙහෙමද? ඔයාලා දැකලා තියෙනවද ECG? ඔව්. දිග පටියක් එන්නේ. කේන්දර කොපිය වගේ මේක දෙනවා ගෙදර ගෙනියන්න. රෝල් කරලා දෙනවා. හරි? රෝල් කරලා දෙනවා මේ ගාන නැද්ද කියලා දෙනවා. ඊට එහෙම නැත්තම් මේක නමලා දෙනවා කියලා. එතකොට දැන් මේක සාමාන්‍යයෙන් සමහර විට නැත්තම් ස්ක්‍රීන් එකේ බලා ගන්නත් පුළුවන්. ස්ක්‍රීන් එක. හරි. එතකොට මොකද දෙන්නේ නැහැ කියන්නේ. එතකොට දැන් මෙහෙම යන්නේ මේ ටික් චුක් ටුක් ටුක් චික් ටුක් ටුක් චික් ටුක් ටුක් චික් ටුක් ටුක් චික්. අන්න ප්‍රශ්නයක්. අන්න අඳුනගත්ත ප්‍රශ්නේ. දැක්කද? මේවා අවුලක් නැතුව තියෙනවා. නගරලු අන්න අඳුරගත්තා. තේරුණාද? සමහර පේෂන්ට්ලා ඉන්නවා. ටික් චුක් ටික් ටුක් ටුක්. අන්තිම අවුල් රිපෝට් එක. අන්තිමම සවුත් රිපෝට් එක. කෝෂිකා හරියට වැඩ කරන්නේ නැහැ. එහෙනම් මේ තරංගවල හැඩ ඒවා තමයි බලන්නේ මේගොල්ලෝ. තරංගවල හැඩ ඊළඟට දැන් මෙහෙම ගිහිල්ලා ඔහොම වෙනවා. ඔහොම එන්න බෑ. ටිකක් ගිහින් තමයි ඔහොම මේ තරංග අතර කාලය තේරෙනවද? ඒ කියන්නේ හෘදේ පොඩ්ඩක් කියලා අවුලක් තියෙනවා. අවුල් සහගත තත්ත්වයක් පෙන්වන්න කරනවා. ඒක තමයි ECG එකේ බලන්නේ ඇත්තට. ඉතින් එතකොට ડોක්ටර් සමහර විට බෙහෙත් කර මේක බලනවා වෙන්නත් පුළුවන්. ඒතර සමහර විට පාඩම් කරන්නේ නැති ડોක්ටර් කෙනෙක් නම් ටී ගාලා වැඩේ යනවා. වැඩේ ඉවරයි. රෝගියා ගෙදර යවන්න තියෙන්නේ. හරි? මේ රෝගියා ටික වෙලක් නම් කතා කරන්නේ නැති වෙයි. ඔලොම අරගෙන යන්න කියලා. ගෙදර ගිහලා කතා කරොත් කට්ටියම අපෝ ගෙනෙත් දෙන්නේ. වැඩේ ඉවරයි. හරි? ECG සටහනක ඇති තොරතුරු එනම් 1. තරංගවල හැඩය
තරංගවල හැඩය දෙවෙනි එක වක්‍ර අතර කාලාන්තර එහෙම මේ ළඟදී මම දැක්කනේ මේ මොකක් හරි එක මෙහෙම තියෙනවා මෙහෙම ගිහින් යකෝ මෙන්න මෙහෙම රිපෝට් එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මෙහෙම එකක් ඇවිල්ලා තිබ්බා මෝ අනිවාර්යෙන් ඉන්දියාව යවන්න ඕන එකෙක් මේ ලෙඩ මෙහෙ තියාගෙන කොහොමත් හරියන්නේ නැහැ තුන්වෙනි එක වක්‍රයේ කොටස් අතර කාලාන්තර මොකරි කර්ණිකා කෝෂික දෙකෙන් එක කන පිට ගහන්න ගැවුවා වගේ මොකරි වෙලා තියෙන්නේ හරි අඩසඳ කපාටයක් එළියට ඇවිල්ලා හරි මොකරි වෙලා තියෙන්නේ වක්‍රයේ කොටස් අතර කාලාන්තර ඒක දුන්න රුධිරයක් ඉල්ලගෙන හරි වක්‍රයේ කොටස් අතර කාලාන්තර නිරීක්ෂණයෙන් පුද්ගලයෙකුගේ හෘද ක්‍රියාකාරීත්වය පිළිබඳ තොරතුරු ඒ කියන්නේ මයෝකාඩියමේ තත්වය සහ හෘද සන්නායක පද්ධතිය වගේ දේවල් ගැන තොරතුරු ලබා ගත හැකියි. රුධිර පීඩනය දැන් මම මකනවා මේකෙන් කොටස් කීපයක් හරි. හරි වතුර ඩැක්කෙන් බොන්න.